හොඳයි, ආයුබෝවන් කියලා පිළිගන්නවා හැමෝම අපේ අලුත් වීඩියෝ එකට. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ VO3 එකේ අපිට හම්බෙලා තියෙන අලුත් අප්ඩේට් එක ගැන. ඒකේ අපිට දීලා තියෙනවා අලුත් ෆීචර් එකක්, AI agent කෙනෙක්. එතකොට මේ AI agent use කරලා කොහොමද සීන්ස් කැමති ප්‍රමාණයක්, ඒ කියන්නේ වීඩියෝ ක්ලිප්ස් 5ක් 6ක් 7ක් 8ක් 9ක් 10ක් තමන්ට කැමති ප්‍රමාණයට තමන්ගේ ස්ක්‍රිප්ට් එකේ තියෙන ප්‍රමාණයට ඕන ඩියුරේෂන් එකට ඕන ඇක්සෙප්ට් රේෂියෝ එකට ඔටෝමැටිකලි ස්ක්‍රිප්ට් එක විතරක් දුන්න පමණින් වීඩියෝස් ටික ජෙනරේට් කරගන්නේ කොහොමද කියලා තමයි අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි, මුලින්ම මේකේ මේ ඒජන්ට් කියන එක උඩ ක්ලික් කරලා අපි මේකට ප්‍රොම්ප්ට් එක පේස්ට් කරගන්න ඕන. ඒකට අපි Claude වලින් හරි නැත්නම් ChatGPT වලින් හරි අපිට අවශ්‍ය සීන්ස් ප්‍රමාණය එකක්ද දෙකක්ද තුනක්ද හතරක්ද පහක්ද සහ ඒකේ ඩයලොග්ස්, ඒකේ එන්ඩ් ඔන් විෂුවලයිසේෂන් සහ ටයිම් ඩියුරේෂන්, ඇක්සෙප්ට් රේෂියෝස් ඔක්කොම වෙන වෙනම දීලා අපි එක JSON prompt එකක් අපිට අවශ්‍ය සීන්ස් ප්‍රමාණයට අපි මේ වගේ ජෙනරේට් කරගන්න ඕන. ඊට පස්සේ ඒක අපි කොපි කරගෙන VO3 එකට ගිහිල්ලා ඒක පේස්ට් කරගන්න ඕන. ඊට පස්සේ ඒ ප්‍රොම්ප්ට් එකට උඩින් මෙන්න මේ ඩිස්ප්ලේ වෙන කමාන්ඩ් එක අපි ටයිප් කරගන්න ඕන. එහෙම ටයිප් කරගෙන බොහොම සිම්පල් විදිහට අපිට මේක එන්ටර් කරන්න තියෙනවා. ඊට පස්සේ ටික වෙලාවක් යනකොට ඔයාලට පෙනෙයි මේකේ දකුණු පැත්තෙන් ඒජන්ට් වැඩ කරන්න පටන් ගන්නවා. මෙන්න මේ විදිහට. එතකොට මෙයා මේකේ අහනවා මේකේ විෂුවලයිසේෂන් එක මම මේක හදලා තියෙන්නේ සීන් දෙකකට විෂුවලයිසේෂන් එකට 0 ක්‍රෙඩිට් වලට විෂුවලයිස් කරන්න ඕකේද කියලා. මම ඒක ඇප්‍රූවල් දෙනවා. එතකොට ඒක ඇප්‍රූව් දුන්නාම ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේකේ ඉමේජස් දෙකක් අපි ඒ සීන් දෙකට අදාළව ජෙනරේට් වෙනවා. රෙෆරන්ස් ඉමේජස් විදිහට. ඇත්තටම මම මේකේ සීන්ස් දෙකයි මම ක්‍රියේට් කරේ. ඔයාලට මේකේ සීන්ස් ඕන නම් 10ක් තමන්ට ස්ක්‍රිප්ට් එකේ තියෙන සීන්ස් ටික ඔක්කොම වුණත් ක්‍රෙඩිට් තියෙන ප්‍රමාණය හැටියට ජෙනරේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ඔයාලට පේනවා නම් අපිට ඕන මම දුන්න විදිහට මට ඒකට අදාළ විදිහට ඒකේ විෂුවලයිසේෂන් එක ජෙනරේට් වෙලා තියෙනවා. දැන් මම කරන්නේ මේක උඩ මේකේ අපේ ඔය තියෙන ඩයලොග් බොක්ස් එක උඩ මම ක්‍රියේට් වීඩියෝ කියලා ටයිප් කරලා එන්ටර් කරනවා. ඔයාලට පේන විදිහට ඊට පස්සේ මේ විදිහට ඇප්‍රූව් කරන්න කියලා එනවා. මේකේ ක්‍රෙඩිට් මෙච්චරක් යනවා කියලා, ක්‍රෙඩිට් 60ක් යනවා කියලා මේක ඇප්‍රූව් කරන්න කියනවා. ඉතින් මම ඒක ඇප්‍රූව් දුන්නාම ඒකට අවශ්‍ය ඒ ස්ක්‍රිප්ට් එකේ විදිහට ඒකේ වීඩියෝස් ටික මෙන්න මේ විදිහට ජෙනරේට් වෙන්න පටන් ගන්නවා. ඉතින් මේත් එක්කම කියන්න ඕන මේ ඔයාලට Pro accounts, Ultra accounts ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර් එකට WhatsApp message එකක් දාන්න ඔයාලට පහසු මිලට ගන්න පුළුවන්. Pro accounts ගන්න ඕනේ නම් Digital Pixel Creation අපිට කතා කරන්න. විශ්වාසයෙන් ඇකවුන්ට්ස් ගන්න පුළුවන් එකම තැන. රයිට්. අදට මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. මගේ channel එක subscribe කරලා like කරලා comment කරන්න. ඔයාලට මොන හරි තව දැනගන්න අත්‍යවශ්‍ය දෙයක් තියෙනවා නම් මේක යටින් කමෙන්ට් කරන්න..